Mama, Akila, Tachiwa, me rasui matian orang, honda rasui matian ni kira. Rasui sangwida ane kerana daksek. Eni sa, ada besar senegak mam meten dakino. Me awe, meten tapu obasilu dina atama. Mamma ke istutiya prakasha karna. Amaru kaleka oba sielu de nama mata sahayogiya dunna. E amaru kale avasan wenakota idiriyata yanna jathika engatwayak tiyenta ona kaleka ada mata oba sielu de nama amatanta avasthawa labilla tiyena. Oba metenta enne Maka balap purtu istakaran ni memi. Obama itu intenne obe balap purtu istakaran. Amaru kahal ek indala. Mukadda api tadi ena naagte. Api tadi goi dengkaran bulu and. Api tadi rakia karan bulu and. Apa ya teh salli tadi ena and. Mesial nama obe hite tadi. Tham, mama danno prasna tadi ena gival bult. Mama nehki anne. Itu edawa agi ni mungkin. Apa yang okkom ekatu ella? Patu desa pahlun, prasna dia balan netu. Idriya te amu ke laki anna imam meten ta. Apa yang andu baharagat tadi? Janadi bati hati te. Kisi mem balaporuttu ati bunne, meita te uta teiki. Ada, apa? Bangkolat bawang, pita bente ini. Gua kata itu orang tu pahak kaya kira. Dengan ayam es sangwida ni villa tienno, ya ikut sahkat cakarno. Apa naya katya ikut sahkat cakarno. Enam palu ini kiusuma, api Mei Juni masa atsang karant balaporutweno, api nilawaseng, api naya katter atwalik. Itening api idiri ate amu. Itu ni ingat kita sahan elbeno. Abi bankolok dohun rata kati itu AI pelikan teyan. Ani gaman tamai meten ta. E gaman ni agak rukota. Adukani, polin netikal la, atyawasya ban netikal la. Tiken tika atayam, adayam, wedikaran nat, kriya karan nat mang, awastawa elbilati. Ita wada api diri lagi intian. Mata puluang guna meja urutde, raja serva ke antar, pariwari keran. Single urutde ina rupiah dah dah hak pariwari pura ater lebi. Obat itu kita hampir no etia. Apa asli semua lagi nanti eno? Samur diwa ke tunggune ater no. Laksa visi hatar itu dente ano. E Paul orang itu singgal awal itu hal kilogram visak dino. Me puluam vidya teman dene. Amaru kali. Idam balapatra tiyena itu. Niwasa wel itu puluang. Krusikan mete bente puluang. E hame kena atom sin nak kerai ti api labala dino. Mam pulang vidya te, wede katu tu karan ni. Kalau mbah tatu niwasa panas dah katai tiya deno. Pulang vidya te man sahana deno. Eka petak ing amaru nat, ani petak sahana deni wa viplavya katikarno. Deng inne krusi, navi karan wede satan again. Auru dahaya king, meerate krusi karme, api navi karne kalla. Eva ke ma apana ina karma antawaling abe mudal hambakaran nai hai balapurutte. Apa krusikanu api rata yawant. Eken sali hambakaran. Me metenati ena kumuruling kilo me hektare ekta metric ton tunahatre laba gin wedan nai. Atak kadu en laba ganu nai. Netan namyak laba ganu nai. Eh, wedi pura eva api pitera te awant. Menna mehem,
හැත්ත වසයෙන්ම අපි විශාල විප්ලවයක් ඇති කරලා තියෙනවා. මේ රටේ අල්ලස් දූෂණ සඳහා කොමිෂමක් ඇති කරා. මං කිසි වෙලාවක එක්කෙනෙක්ටවත් අත ගැහුවේ නැහැ. වැරදිකාරයනම් නඩු දාන්නේ. ඒක මට ප්‍රශ්නයක් නෙමෙයි. පාර්ලිමේන්තුවේ කොමිටිපත් කරා වැඩ කටයුතු කරන්න. දැන් අපි අලුත් එකක් ගේනවා මේ රටේ කාන්තාවන් වෙනුවට. කාන්තාවන් සවිබල ගැන්වීමේ පනත් කැටුම්පත්. සවිබයකට කොමිෂමක් දානවා. අන්න හිනා වෙනවා. ස්ත්‍රී පුරුෂ සමාජභාවීය සමානත්වයේ පිළිබඳ පනත් කැටුම්පත්. ඒකට තව මණ්ඩලයක් දානවා. ඒ ගැන කියන්න. හොඳයිනේ. ඊළඟට තුන්වෙනි පනත් කැටුම්පත අපි සකස් කරගෙන යනවා. ස්ත්‍රීන් සඳහා සමබරක් තිබෙන අයවැයකරණයක් ජෙන්ඩර් බජටින් ඒකත් කරනවා. ඊළඟට ප්‍රචණ්ඩ ව්‍යාක්‍රියක් කාන්තා ප්‍රචණ්ඩත්වය ගැන තියෙන නීති ආපහු සංශෝධනය කරන්න අපි කණ්ඩායමක් ඇඳවලා තියෙනවා. තවත් ශක්තිමත් කරන්න හැම පොලිසියෙම කාන්තාවන් හා ලදරුවන් වෙනුවෙන් එක නිලධාරියෙක් පත් කරන්න කියලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම කාන්තාවන්ට. දැන් ගෙදර ඇට ටිකක් පරිස්සමෙන් ගෙදර යන්න. මේකොට නීති බලතල තියෙනවා. මේ ඔක්කොම එක දවසෙන් අපි කරේ. මේවයි විප්ලව ජනතාවට සාමාන්‍ය ජනතාවට දියුණු කරන්න. මේ ආර්ථික අපි එහෙම ඉදිරියට ගෙනියනවා. ඉතින් මම ජනාධිපතිකම භාරගත්තයන් පස්සේ මට විශේෂයෙන්ම සහයෝගය දුන්න එක්සත් ජාතික පක්ෂයේ සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම පටු පක්ෂ භේදයක් දිහා බලන්නේ නැතුව මේ DSL නායක හැදුවේ රට ගොඩගන්න කියලා මට උදව් කරපු පොහොට්ටුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජනතා විමුක්ති පෙරමුණ අනික් සංවිධානවල සියලු දෙනාටම මම මෙතනදී ඒ අයටත් ස්තුති කරන. අපිට තියෙන්නේ පටු දේශපාලනේ නෙමෙයි. කවුද මෙතෙන්ට එන්නේ, කවුද අතෙන්ට යන්නේ නෙමෙයි. කොහොමද මේ රට ගොඩගන්නේ? කොහොමද Tamanට සමා ලැබලා දෙන්නේ? ඒ නිසා එක්සත් ජාතික පාක්ෂයෙන් හට සලකන සියලු දෙනාටම මම කැමැතියි දැන් වචන ස්වල්පයක් කතා කරන්න. 2020 පාර්ලිමේන්තු ඡන්දෙදි අපි බෙදුණා. මම කිව්වා එක්සත් ජාතික පක්ෂය හැටියට නියම ඇත්ත කතා කරලා අපි ඉදිරියට යන්න. අපිට ඡන්දයක් දිනන්න බෑ. ඒත් අපි හරියට කතා කරලා අපිට සැලසුම් සූදානම් කරලා තියෙනවා නම් අපිට ඡන්දයක් ජයග්‍රහණ අපිට පුළුවන් මැදදි හරි ආණ්ඩුවක් හදාගන්න කියලා. හුඟක් අය ඒකට විරුද්ධ වුණා. ඒත් ඒ සමහරු හිතුවේ ඡන්දයක් දිනන්න නම් බොරු පොරොන්දු දෙන්න අපිට වෙන එකක් කරන්න උවමනා නැහැ. අපි බොරු පොරොන්දු දීලා මේක ජයග්‍රහණය කරන්න පුළුවන් එදා කිව්වා වාගේ පැඩ් දෙනවා, සපත්තු දෙනවා. ඔය ඔකට හිර වෙන්න මම කිව්වා පැඩ් වලට හිර වෙන්න එපා, අපි ඉදිරියට යමු කියලා. ඉතින් අපි බෙදුණා. සමහර අය ගියා සමගි ජන බලවේගයට ඡන්දෙ දුන්නා. සමහර අය ඡන්දෙ නොදී හිටියම් බෙදුනේ නිසා සමහරු අපිට ඡන්දෙ දුන්නා. අනේ සියලු දෙනාටම කියනවා අද තියෙන එක පක්ෂයයි එක්සත් ජාතික පක්ෂයයි අපි ඉදිරිපත් වෙන්නේ DSN නායක නිදහස දුන්න මේ රට ආරක්ෂා කරන්න කියලා. ජේජා ජයවර්ධන ඇති කරපු ඒ ආර්ථිකය තව ඉදිරියට ගෙනියන්න කියලා. ඒකටයි මං ඔබේ සහයෝගය ඉල්ලන්නේ. ඒ නිසා අපි ගිහින් ඒ ඡන්දෙදී ඇත්ත වශයෙන්ම අපේ කරුණු මංකව ඇත්ත කියන්න කියලා. මම මතක් කරන්න කැමතියි මොකද්ද අපි කිව්වේ කියලා. ඔන්න මොකද්ද අපි කිව්වේ? විදේශ ආදායම් හරහා රටට ලැබෙන ඇමරිකන් ඩොලර් මිලියන 7000ක් පමණ ආදායමක් මේ වසරේදී අපිට අහිමි වනු ඇත. 2020 කිව්වේ. ණය සහ සේවාන් සඳහා මේ වසරේ ගෙවිය යුතු මුදල ඇමරිකන් ඩොලර් 3000කි. මේ නිසා ඉදිරි වර්ෂ දෙක තුල ඇමරිකානු ඩොලර් මිලියන 6000ක් දේශීය ආර්ථික කාන්දු කරලින් අවශ්‍ය බව එක්සත් ජාතික පක්ෂය ගණන් බලා තිබේ.
ලැබෙන වසර තුල ඇමරිකානු ඩොලර් මිලියන 3000ක් අවමේ වශයෙන් අවශ්‍ය වේ. ලෝකයේ බොහෝ රටවල් ජාත්‍යන්තර සහයෝගය ඔස්සේ මේ ආකාරයෙන් තම තමන්ගේ රටවල් ආර්ථික යලි පණ ගැන්වීමට අවශ්‍ය මුදල් ප්‍රතිපාදන සලසා තිබේ. ඉලක්කයට කිව්වා ඩොලර් මිලියන 7000ක් නැති වෙනවා 3000ක් ඕන වෙනවා 3000ක් හොයා ගන්න ඕන කියලා. ඔන්න ඔක තියෙන්නේ. ඒකනේ සිදු වුණේ. ඕක කිව්වයි නිසා අපි එකට බැස්සා. මේ ඔක්කොමගේ ආසන නැති වුණා. ඒත් ඇත්ත කතා කරලා යන්නේ ගැන මං ආඩම්බර වෙනවා. සජිබේටින් කිව්වේ හැම එකම දෙනවා කියලා. මං ඒ ගැන ආපහු කියන්න වැඩක් නැහැ. මොකද්ද ජනතා ජාතික පෙරමුණ කිව්වේ? ඒගොල්ලෝ ආර්ථිකය ගැන කතා කරා. කවුනා කළද? මේ මේ හූතියන් එපා හූතියන් එපා මේ කිව්වේ කහන්න. පුද්ගලික අංශය ක්‍රියාකාරී පාර්ශ්වය ආර්ථික ක්‍රියාවට සම්බන්ධ වන නිෂ්පාදන ආර්ථිකය තුලින් 2025 දී එක් පුද්ගල ධන දේශ නිෂ්පාදිතය දෙගුණයක් කිරීම සඳහා මඟ පෙන්වීම දිලිගැන්වීම ඇතුළු යටතේ පහසුකම් හා බදු සහිත උපාය මාර්ග ජාතික ආර්ථික සැලැස්මට අනුව ආර්ථික මෙහෙයුමට වෘත්තියකින් සැබුන්ලත් ස්වාධීන ආයතන පිට ස්වාධීන ආයතන පිටුනවලු අපේ මේ කඩාවැටෙන ආර්ථිකයේ ඔබේ ඔබට ලැබෙන ආදායම දෙගුණයක් කරන්න මේ 50% බේරගත්තන ලොකු දෙයක් එච්චරයි කිව්වේ. ඒකට ස්වාධීන ආශය දැම්මලු. ඒ ජනාධිපතිය කිව්ව එක පාර්ලිමේන්තුවේදී කිව්වා. ඊට පස්සේ මොකද්ද කිව්වේ? 2021 මොකද්ද කිව්වේ? මට දාන්න 20. ආ 2021 කිව්වා to develop a formal plan for next 5 years showing how to improve the level of foreign reserve. 2021 කියනවා නෑ. අපි සැලැස්මක් හදනවා ඊළඟ අවුරුදු 5 කොහොමද අපේ මේ විදේශ විනිමය වැඩි කරන්නේ? මේ තියෙන එක නැති වෙනවා. තියෙන එක නැති. මොකද්ද මේ සැලැස්ම? සැලැස්ම මොකද්ද කරන්නේ? සැලැස්ම අරන් ලුණු දාලා මිරිස් දාලා කූනිස්සන් දාලා සම්බෝල හදනවද? කොහෙද කූනිස්සෝ? කොහෙද මිරිස්? කොහෙන්ද ලුණු? ඕවයි ගෙනාවේ. ඉතින් ඒ කාටවත් අද තිබුණ එදා තිබුණේ එක්සත් ජාතික පක්ෂයට හැර වෙන කාටවත් ඔය සැලැස්ම තිබුණේ නැහැ. මං රහසක් කියන්නම්. මේ රටේ 70 වසරේ ආර්ථික කඩාවැටෙන්න නැද්දි මං හිතුවා නෑ මේක කඩාවැටෙන්න බෑ. මම කතා කරා IMF එකේ කළමනා ආරක්ෂක කළමනා අධ්‍යක්ෂක ප්‍රධානියා ක්‍රිස්ටලීනා ජෝර්ජියාවට. එයා කිව්වා මේ ආයතනෙන් උදව් දෙන්න කැමතියි. එයා ජනාධිපතිතුමා දන්න නිසා කරුණාකරලා ගිහින් අපි එක කතා කරන්න අපි ආධාර දෙන්නම් කියලා. ලෝක බැංකුවෙත් ඒක කිව්වා. මමත් ගිහින් ජනාධිපති දෙපාරක් හම්බුණා. මේ කරුණු කිව්වා. එයාට වටහැලා දුන්නා. ඒත් අවාසනාවකට සමහර නිලධාරීන් ඒකට විරුද්ධ වුණා. ඒ කතාව වෙන එකක්. එතනදී තමයි අපි තිබුණේ. ඊළඟට තමයි මැයි 9 ගාලුපාරේ සිද්ධිය නිසා මොකද්ද වුනේ? මහින්ද රාජපක්ෂ අගමැතිතුමා ඉල්ලාස් වුණා. සජිත් ප්‍රේමදාස මැතිතුමා මේක Tamanට බාර ගන්න බෑ කිව්වා. ඒක ඇත්ත වශයෙන්ම අනු දිසානායක ඉල්ලුවෙත් නැහැ. මං ඒගොල්ලෝ එක්කෙනෙක්ටවත් දොස් කියන්නේ නැහැ. ඒ හේතුව මම දන්නවා. ඒ හේතුව ඔබට පෙන්වන්න. Thank you.
ඉතින් මේම කොහොමද ඒ කාටවත් අගමැතිකම බාර ගන්න ගෝල් ෆේස් පිටිනට යන්න බැරි වුණානේ මට බැනලා වැඩක් නැහැ එදා යන්න බැරි මම ඒගොල්ලන්ට දොස් කියන්නේ මමත් එහෙම තත්ත්වයක කියලා මමත් අරගන්නේ එදා මම හිටියේ ඔතන ශැංග්‍රිලා හෝටලේ ඇතුලේ රංජිත් සියඹලා පිටියේගේ දුවගේ විවාහයේ එළිය හිටපු ඔක්කොම දැනගත්තා මං හිටියේ ඇතුලේ කියලා මං යන එක දැක්කා එක්කෙනෙක් ඇවිල්ලා මට යන්න කිව්වද එක්කෙනෙක් යන්න කිව්වද නැහැ මම ඔක්කොම බලාගෙන ඉඳලා පස්සේ මං පිටවිලා ගියා මට කොම්පඤ්ඤ වීදියේ කට්ටියයි අපේ නගර සභාය අය ඔක්කොම එතන ඒ පැත්තේ ඉඳලා කිව්වා බයක් නැහැ සෝ යන්න කියලා මාව එළියට දැ මොකද මපි ඇත්ත කියලා එකට බැස්සා අපි දුක් විඳා මිනිස්සු මුලා කරේ නැහැ පරාජය ගන්න ලෑස්ති වුණා ඒ පාර අපේ පසුපෙළ මේ පොහොට්ටුවේ පසුපෙළ මන්ත්‍රියෙක්ව මම මේක කතා කර තිබුණා ජනාධිපතිතුමාට කිව්වා මාට කැඳවන්න කියලා මම බාරගත්තා මොකද රට කොහෙද යන්නේ කියලා දන්නේ නැහැ කවුද ඉන්නේ මේක බාර ගන්න පොහොට්ටුවට බාර ගන්න බෑ සජිත්ට බාර ගන්න බෑ අනුරට බාර ගන්න බෑ සම්බන්ධන් මහත්තයා අසනීපෙන් ඉන්නේ එයාට බාර ගන්න බෑ ඉතින් මොකද්ද කරන්නේ මං එතෙන්ට ගිහින් ඒක අරගෙන මං ගෝඨාභය ජනාධිපතිතුමාට කිව්වා පුළුවන් නම් මේ විපක්ෂයට එකතු කරගන්න ඒගොල්ලෝ කැමති වුණේ නැහැ කොහොම මංක මට ඕනේ මුදල් ඇමතිකමත් මේක අරන් මේ ප්‍රශ්න මම විසඳගෙන හිටියේ අපි කතා කරා IMF එකට අපි ආධාර උපකාර ගත්තා මෙතනදී තමයි ජූලි 9 වෙනිදා ඇති වුණේ ජූලි 9 වෙනිදා මන් දන්නේ ගෝඨාභය රාජපක්ෂ පන්නන්න ගෙනවද මාව පන්නන්න ගෙනාද කියලා කොහොම හරි එදා ඇවිල්ලා ජනාධිපති නිවස වට කරාම එයා ගියා මගේ නිවස ගිනි තිබ්බහම මං හිටියා අපි UMP කාර්යෝ වගකීම බාර දුන්න එතුමා මං ඒක බාරගත්තා මට කිව්වා සමහර කිව්වා දිවුරුන් දෙන්න බෑ කියලා ගොඩනැගිලි ගිනි තියනවා කියලා රජයේ නිලධාරීන් බය වුණා එදා මං වැඩ බලන ජනාධිපති දිවුරුන් දෙන්න බාලුකාරයම හාන්දුරුක ඇවිල්ලා උදේ පාන්දර දිවුරුන් දෙන්න කියලා එහෙමයි මං එදා දිවුරුන් ගත්තේ මං බැලුවා ඡන්දෙට යන්න මං බලාපොරොත්තු UMP ඔක්කොම සහයෝගය දෙයි කියලා එක්සත් ජාතික පක්ෂය මං එක සජීවයත් මං එකතු වෙයි ආණ්ඩුවක් හදමු අපිට යන්න පුළුවන් කියලා කවුද එකතුනේ නැහනේ කිව්ව අපිට ඔයක් එන්න බෑ කිව්වා අද අපි එක්ක ආවා නම් ඒගොල්ලෝ තාණ්ඩුවේ ඒගොල්ලෝ කීප දෙනෙක් ඉන්නවා ඇමති ගංගවල ඒ තාව අපේ ආපහු ආව එකට මං පිළිගන්න අපේ මනුෂයා ඇමතිතුමායි ඒ එතුමායි කතාවේ කියයි ඊට පස්සේ ඒ හරි ඇමතිතුමා ඒ වෙනුවට කිව්වා ඩලස් අලහප්පෙරුමට සහයෝගය දෙනවා කියලා ඇයි GLPDs මට විරුද්ධ වුණේ UMP කාර්යයට අගමැතිකම කරන්න බෑ කියලා ජනාධිපතිකම දෙන්න බෑ කියලා UMP ආට දෙන්න බෑ පෝට්ටු එකෙන් දෙන්න කිව්වම සජිත් ප්‍රේමදාසයි සජ්ජබේයි ඒකට එකතු වෙනවා මේකද UMP එයා එකඟ වුණානේ විතරක් නෙමෙයි තමන් අයින් වෙලා ඇත්ත වශයෙන්ම දලසලා පෙරමක දෙවනියා වෙන්න ලෑස්ති වුණා ඒක උනේ අනික මං කියන්නම් මං ගිහින් හැම එක්කෙනාගේම ඉල්ලුවා සහයෝගයත් ඒගොල්ලොත් ඉල්ලුවා මම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කතා කරලා කිව්වා දැන් මේක වියරගෙන අපි යන්න ඕනේ මං ඒකයි මේක බාර ගන්න ඉන්නේ එයා මට කිව්වා රනිල් IMF එක කතා කරන්න පුළුවන් ඔයාට විතරයි ඉතින් අපිට අනික අපිට මේවට මේ වෙලාවට නැහැ නේ අපේ රැයක බාර අරගෙන කරන්න අපේ ওই മന്ത്രി සහයෝගය දෙනවා කියලා කිව්වා ඒගොල්ලොත් ගිහින් ඇහුවා මහින්ද රාජපක්ෂට උදව් කරන්න කිව්වා ඔයාට හිරිහැරයක් කරන්නේ නැහැ කිව්වා ගිහින් මහින්ද රාජපක්ෂට තමන්ගේ පක්ෂේ සහයෝගය දෙන්න කියලා දල සලාපේරුව මැතිතුමාටයි සජිත් ප්‍රේමදාස මැතිතුමාට අද මහින්ද රාජපක්ෂ හොඳ නැහැ කියන අය එදා මල් බත්ටි අරගෙන ගියේ මන්නේ කන් ටෙලිෆෝන් එකෙන් කතා කරේ
දැන් කොහොමයි මොකද්ද මේ කරන සෙල්ලම? එදා ගිහින් මහින්ද රාජපක්ෂ හොඳයි. සුදුම සුදුයි. ඡන්දෙ දෙනවනะ. ඉතින් ඔය බොරුව කරන්න එපා කියලා මං සජවෙට කියනවා. මං සජවෙට කියනවා. ඊට පස්සේ මොකද්ද? එකඟ වුණේ නැහැ එන්න කිව්වට. කොච්චර නෑ නෑ. මහින්ද රාජපක්ෂ හොඳ නෑ. අපි එන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ මොකද්ද කරේ? මහින්ද රාජපක්ෂගේ සට්ටම් බිරාලව GLPD සරගත්තනේ එහාට. සට්ටම් බිරාල දන්නවනේ ඉතින් මොකද්ද කරන්න කියන්නේ? ඒ සට්ටම් බිරාල අරගෙන තියන්නේ. ඔය සට්ටම් බිරාල කියන්නේ නැහනේ මහින්ද හොඳ නැහැ කියලා. එයා නැකිట్లా කියන්නේ මහින්ද හොඳ නැහැ. මහින්ද එපා. මපි අපි එයා මිනිස්සුගේ සමාව ඉල්ලන්න. සමාව දෙන්න ඔය. ඉතින් එයා තියාගෙන සට්ටම් බිරාල හොඳයි. මහින්ද හොඳ නැහැ. හරි වැඩේනේ. සට්ටම් බිරාල හොඳයි මහින්ද හොඳ නැහැ කියන මට ඒක තේරෙන්නේ නැහැ. ඒක හොඳ නැත්නම් සට්ටම් බිරාලට කියන්න හෙට නැකිట్లా. මෙයාට විවේචනය කරන්න විරුද්ධව යන්න. එතකොට අපි එක ඉන්න පුළුවන් නැත්නම් ඉවත් කරන්න. මොකද අද වෙලා තියෙන්නේ සොය සජබේ අරගෙන තියෙන්නේ සට්ටම් බිරාලයි ගොඩපෙඩක දෝරුවයි. UMPට දැනන්නේ නැහැ උතන. දැන් 6 වෙනිදා පාර්ලිමේන්තුවේ මම ප්‍රකාශයක් කරාම ආශද සිල්වා නන්දිතුමා එයා තමයි පොදු මුදල් කොමිටියේ සභාපති කිව්වා ඔබතුමා මේ ණය බේරුම් කරනකොට අපිටත් කියන්න අපිවත් මේකට සම්බන්ධ කරදි මම කිව්වා දැන් මේ ණය බේරුම් කරන්න IMF කණ්ඩායම එනවා කරුණා කළා එයාට එන්න කියලා. මම එතකොට මම එදා අමාත්‍යාංශගේ මම ලේකම්තුමාට කිව්වා කරුණා කළා පක්ෂ නායකින්ට ආරාධනා කරලා සවුඳ අපි මේ ගැන කතා කරමු. සම්ප්‍රදායික වශයෙන් IMF කණ්ඩායම ආව හම්බෙන්න ආව පළවෙනි සැරේ ඒක නිකම් අපි ටිකක් කතා කරලා යන එකක් විතරයි. මම කිව්වා මේ අය එනවා අපේ සාකච්ඡා පවත්වමු කියලා. අපි ලියුම එව්වා. මොකක්ද උනේ ඊට පස්සේ? ගොඩපේඩේ කුරුද්දා ගිහින් කිව්වා විපක්ෂ නායකතුමාට මේක කරන්න බෑ. හර්ෂ කියන ඒවා කරන්න බෑ. මං කියන ඒවා කරන්න ඕනේ. අපි යන්නේ නැහැ කියලා කිව්වා මේ ඒ රැස්වීමට. අද මට ලියුමක් එනවා. මගේ ලේකම්තුමාට එයා එන්නේ නැහැ කියලා. ගොඩපෙඩකදුවට යට වුණා. හර්ෂා අඩුගානේ හර්ෂ මන්තුමා බැලුවේ අපි ඔක්කොම එක හිතන විදිය මේ ගැන සාකච්ඡා කරන්න. ඉතින් දැන් ගොඩපෙඩකදුවට යට වෙලා තියෙන්නේ. ඉතින් මොකද්ද මේ පක්ෂේ? UMPෙන් ආවයට තැනක් තියෙනවද? ඔක්කොම කොන් කරලා තියෙන්නේ. මේ මන්ත්‍රීතුමා පැත්තකට දැම්මැද්දි ඒ අයගෙම මුදල් පිළිබඳ ප්‍රධාන මන්ත්‍රීතුමා පැත්තකට දැම්මහම කොහොමද අපි බලාපොරොත්තු වෙන්නේ මෙයාට ආපහු යන්න පුළුවන් කියලා? මේක වෙලා තියෙන්නේ සජබේ අද ඔය සට්ටම් බිරාලගේ ගොඩපෙඩක දුර කණ්ඩායමට අහු වෙලා තියෙන්නේ. එක්සත් ජාතික පක්ෂයේ මූලධර්ම නැහැ. ඒ නිසා මම සියලු දෙනාටම කියන්නේ මේ අවස්ථාවේදී එක්සත් ජාතික පක්ෂයේ සියලු දෙනාටම අපිට ඡන්දෙ දුන්නත් ඡන්දෙ නොදුන්නත් සජවේට දුන්නත් දැන් අපි එක එකතු වෙන්න අනික් සියලු දෙනා එක්කම එකතු වෙන්න අපි මේ රට මේ ණයබරෙන් බේරගමු. ඒකට අපි එකතු වෙලා වැඩ කරමු කියලා ප්‍රකාශ කරමින් මගේ වචන ස්වල්පය මම මේ අවසන් කරනවා.